ආ ඔයා කැත මිනිහා හරිද? ඔව් මං කැත මිනිහා තමයි. ඉතින් මොනවද කරන්න කියන්නේ? මොකා? මෙතන හිමින්ට වගේ ඉඳගෙන සේරම යකි කූට්ටු වැඩ ටික කරලා සේරම අයිති කරගන්න හදන්නේ ඔයා. දැන් එතකොට මේවට වග කියන්න ඕන මමද? බලනවා සාලේ මැද්දේ හාරපු වල. වල? කවුද දන්නේ එතකොට අර හිලට දාලා වෙඩි තියන්න කිව්වේ. ආ ඇයි ඉතින් කවදාවත් නැතුව මං කියන දේ ඇහුනේ? දන්නවද ඇයි කියලා? මොකද? ඔය කටට දාලා වෙඩි තියන්න බැරි හින්දා. ඔයා හිතාගෙන ඉන්නවා හරි සාර්ථක මිනිහෙක් කියලා. ඔයාට හරියට කෑම දාගන්න බෑ. ඔයාට ඒකවත් බෑ. මට දැන් තද වෙනවා හොඳට. අනේ නිකන් යනවා. වැඩි කෑ ගැහුවොත් මට ලප්පක් කරනවා. කිව්වම අහනවා මට තද වෙනවා. මොකුත් අහුවෙන්නේවත් නෑනේ අතට. එහෙනම් එන්නකො ටික පොඩ්ඩක්. බියා බියා. අනේ.